ආයු පොඩ්ඩක් සංවේදී වෙලා ඉන්නේ ෆිල්ම් එක බලලා. සැබෑ ජීවිතවල කතා, මහා පොළොවේ කතා හරි සංවේදී. හරිම ලස්සන කතාවක්. මං හිතනවා චත්‍ර වීරමන් හරිම ලස්සන චිත්‍රපටයක් තෝරගෙන තියෙන්නේ, කතාවක් තෝරගෙන තියෙන්නේ. ඒ ඩොක්ටර්ට සලූට්. ජීවිතය අතහැරියේ නැති වුණාට හරිම ලස්සනයි. මට කියන්න වචන නෑ. I'm really emotional. හරිම ලස්සන චිත්‍රපටයක්. ආයු ඇවිල්ලා බලන්න චත්‍ර. කාස්ට් එකම, I'm sorry, I'm just lost for words. මුළු කාස්ට් එකම ඇවිල්ලා බලන්න. හරිම හැම කෙනෙක්ටම කියනවා මේ චිත්‍රපටය හරිම ලස්සන කතාවක් සහ ලොකු ආදර්ශයක් ජීවිතේ අතැරලා ඉන්න ගෑනු කට්ටියට මොන සිටුේෂන් එකක හිටියත් ලයිෆ් එකේ ජීවිතය අතාරින්න නැතුව හෝප් එකක් හොයාගෙන, ඒ කියන්නේ හෝප් එකක් ජීවිතේට කොහෙන් හරි ඇති කරගෙන ජීවිතේ අත්හරින්න නැතුව ඉස්සරහට යන්න කියන එකට හරි ලස්සන ආදර්ශයක් දෙන ලස්සන කතාවක්, සත්‍ය සිදුවීම් ඇසුරෙන් කරපු කතාවක්. ඉතින් ආයු කියන්නේ හරිම ලස්සන චිත්‍රපටයක්, හදවතට දැනෙන චිත්‍රපටයක්. ඡත්‍රට මුළු ටීම් එකටම සුබ පතනවා. ඉතින් ඇවිල්ලා මේ ලස්සන සංවේදී හරි ආදර්ශමත් කතාව බලන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා. මොහොතක ජීවිතේ මට දැනුනේ.